ආයිබෝවන් සුබ දවසක් හැමෝටම ආදරෙන් පිළිගන්නවා කුකින් හට් කී අපේ channel එකට. හැමදාම වගේ මම අදත් අලුත් රෙසිපි එකක් අරන් ආවා ඔයාලට. අද මාත් එක්ක අලුතෙන් එකතු වෙන අය ඉන්නවා නම් ආරාධනා කරනවා අපිව subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා. ඉතින් හදමුද වෙනස් විදිහට කැරමල් පුඩින් එක. හැමදාම හදන පුඩින් එකට පොඩි වෙනසක් එකතු කරලා තමයි මම අද පුඩින් එක හදන්නේ. අපි දැන් බලමු මේ වෙනසත් එක්ක කොහොමද පුඩින් එක හදාගන්නේ කියලා. අපිට ඕන වෙනවා සව් කප් කාලයි, සීනි මේස හැඳි 3යි, කිරි කප් 1යි, බිත්තර 2කුයි. මුලින්ම අපි සව් එක හදාගන්නවා. සෝදලා පීසුණු කරගත්ත සව් ටික මේ වගේ නටන වතුරට දාලා හොඳට තම්ම ගන්න. සව් ටික එකතු කරන්න කලින් මම වතුරයකට ලුණු ස්වල්පයක් එකතු කරගත්තා. වතුර පෙරලා ඉවත් කරගන්න පුළුවන් වෙන්න වතුර වැඩියෙන් දාලා තමයි සව් එක තඹ ගන්න ඕනේ. සව් එක තඹ ගන්න අපි කවුරුත් දන්නවනේ. සව් එක එයට විනිවිද පේන විදිහට ආවට පස්සේ සව් එක බා ගන්න. දැන් මේ සව් ටික තැම්බිලා ඉවරයි. දැන් කරන්න තියෙන්නේ මේ සව් ටික පෙරලා ඇල් වතුරෙන් සෝදලා පැත්තකින් තියාගන්න එක. අපි දැන් මේ කරන්න හදන්නේ පුඩින් එකට ඕන කැරමල් එක හදාගන්න එක. පුඩින් එකට අවශ්‍ය වන කැරමල් ටික හදාගන්න. ඒකට මේ වගේ පෑන් එකකට සීනි මේස හැඳි 3ක් දාලා වතුර මේස හැන්දක් එකතු කරලා කැරමල් එක හදාගන්න. කැරමල් එකෙන් තමයි අපේ පුඩින් එක ලස්සන වෙන්නේ. ඒ වගේම අලුත් රසයක් එකතු වෙන්නේ. ඒ නිසා කර ගන්න නැතුව නියම පාටට ආවම කැරමල් එක ලිපෙන් බා ගන්න. ගොඩක් කර ගන්න එපා. මේ වගේ වෙනකොට ලිපෙන් බා ගන්න. ලිපෙන් බාලා අපි පුඩින් එක හදාගන්න භාජනයට කැරමල් ටික දාගන්න ඕනේ. මම මේ පුඩින් එක ගලව ගන්න පහසු වෙන්න මේ භාජනයට බටර් ටිකක් ගෑවා. ඊළඟට අපි පුඩින් මිශ්‍රණය හදාගන්නේ කොහොමද බලමු. මුලින්ම බිත්තර දෙකට අපේ ඉතුරු සීනි මේස හැඳි 3 එකතු කරලා සීනි දිය වෙනකන් හොඳින් බීට් කරගන්න. සීනි ටික දිය වුණාම අපි ඊළඟට එකතු කරගන්නේ කිරි කප් එක. දැන් මේකේ සීනි ටික දිය වෙලා අවසానයි. දැන් මම මේකට කිරි කප් එක එකතු කරගන්නවා. කිරි ටිකත් බිත්තර එකත් එක්ක හොඳට මිශ්‍ර වෙනකන් හොඳින් කලවම් කරගන්න. අවසානයේදී අපි කලින් හදාගෙන අරන් තියාගත්ත සව් ටික එකතු කරලා මිශ්‍ර කරගන්න ඕනේ. කලින් අපි සව් ටික හදලා තියාගත්ත හින්දා ඒක චුට්ටක් එකට ඇලිලා තියෙන්නේ. සව් ටික වෙන් වෙනකම්ම හොඳට මිශ්‍රණය කලවම් වෙනකම්ම කලවම් කරගන්න. දැන් මේ හදාගත්ත මිශ්‍රණය අපි කලින් සූදානම් කරගත්ත පුඩින් හදන භාජනයට දාලා විනාඩි 15ක් පමණ ස්ටීම් කරගන්න ඕනේ.
භාජනයට දාන කලින් සව් ටික හොඳට කලවම් වෙන්න තව පාරක් කලවම් කරලා තමයි මේ භාජනයට අපි පුඩින් මිශ්‍රණය දාගන්නේ. ස්ටීම් කරගත්ත පුඩින් එක පැයක් පමණ ශීතකරණයේ තියලා ඔයාලට පිළිගන්වන්න පුළුවන්. පේනව නේද කැරමල් එක සාර්ථක විදිහට ගත්තාම පුඩින් එකේ තියෙන පාට. ලස්සන පෙනුමක් එකතු වෙන්නේ අපේ කැරමල් එකෙන් තමයි. සව් එකතු කරලා වෙනස්ම විදිහකට හදාගත්ත මේ පුඩින් එක හරිම රසයි. සව් එකතු කරලා තියෙන නිසා වෙනස්ම රසයක් දිවට දැනෙයි ඔයාලට. මේ වගේ අලුත් වීඩියෝ බලන්න දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.